හායි යාළුවනේ, සුබම සුබ දවසක් වෙන්න ඕනි ඔයාලා හැමෝටම. ඔන්න අද මම අරන් ආවා ඔයාලට අලුත්ම දෙයක්. මොකද්ද කියලා බලන්න මෙන්න මේක. මේ ඉන්නේ අපේ පැත්තේ අපේ ගමේ මාමා කෙනෙක්. මෙන්න මෙයා ස්වභාවික දේවල් භාවිතා කරලා හදන්නේ මොනවද කියලා බලන්නකෝ. මේ තියෙන්නේ හැඳි. හැඳි කිව්වට නිකම්ම නිකන් හැඳි නෙමෙයි නේද? මේ මාමා මේවා හදන්නේ තනිකරම ස්වභාවික දේවල් පාවිච්චි කරලා. ඉතින් බලන්න මේවායේ තියෙන රටාවල්, ඒ වගේම හොඳට අතට අහු වෙන විදිහට, හොඳට හයිය විදිහට, ඒ වගේම බලන කෙනෙක්ට හිත ඇද ගන්න විදිහට ලස්සනට මෙන්න මේ මාමා මේ නිර්මාණ කරනවා. ඉතින් ඔයාලටත් මේ වගේ නිර්මාණයක් තමන්ගේ පාවිච්චියට අරගන්න ආස හිතෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ වගේ නැචරල් දේවල් වලින් නිර්මාණ කරන අය අද ලෝකෙ අඩුයි නේද ගොඩක්. මොකද එයාලව අගය කිරීමක් තියෙන්න ඕනි අනිවාර්යෙන්ම. එහෙම අගය කරන්න කැමති නම්, ඒ වගේම මේ හැඳි වර්ග මිලදී ගන්න කැමති නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට මම යනවා. ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් අනිවාර්යෙන්ම හමු වෙමු. Thank you.